සජීවී ගුවන් විදුලි නාට්‍යය අද කතාව උපන්ජින සාදය. ඔන්න එක මහත්තෙක් හිටියා. එ මහත්‍ය ටික බැඳලා ටික කල්දැන් චිතිකාලයක් වේ නවා ඉතින් ඔන්න දවසක් මහත්‍ය වැඩ ඇරිල දැන් ඔන්න ගෙදරේනවා. ගෙදරේන ති දන්නවන මාතුර කාරකින් ඇවිල බෑල දැන්ගේ ඇතුල්තාව ඔයාද මේ දැක නමේ ඔයක බද්ධයකට දැන් අපි මොකද කරන්නේ. බද්ධයකනවනවාගේ ඔව් එක තම මොකද කොරන්නේ. මම කල්පනාකොරේ මැටිල්ඩා ප්ලෑනිකක් මොකකර කියනවා ලොකු ප්ලෑන් එකන්නෙමෙයි මං කල්පනා කළේ මැටිල්ඩා හරකෙක් නිදහස් කොරන්ද කියලා. යෝෂෝ බෝරින්නේ හරක් නිදහස් කරන්න මයි මොකක්දානේ ඇයි ය බද්ධයකට හරක් මටනම් තේරන්න ඔයානම් කිත්ත බොද්ධකත් සෝචල් නෑ. ඇැ අපි කට්ටියතම එද කියලා නිදහස් කරු සෝසල්ලකි කටයට මොක්කට මුදේන්දකි හරකෙක් නිදස් කරන්න බද්ධයකට ඔනේ මන්දන්න මේ මිනිස්්‍ය නම් හරිකමක් නෑදැන් මොක්කට කියන්නක හදකෙක් නිදස් කරන්න බද්ධයකට නෑති මම කල්පනාකොටේ මං මේ ඔයාවත් කසාට බැඳලා හරකෙක්වාගේ මාර ඇදිල්ලන්නේ අදින්න මේ බර ලබනාත්මත් එහෙම නොවේවා කියලා හරකෙක් නිදස් කරන්න කියල බැලී. ජීවී ගුවන් විදුලි නාට්‍යය අද කතාව උපන්දින සාදය දැන් උපන්දින සාදය මහත්තයක් උපන්දින සාදය තමයි දැන් මේත් කරන්ට නෝනට තම යෝනීද මහත්‍යයට එච්චරම එක ගැන එච්චර මේ කන්න දැන් නෝනයි මහත්‍යය කතාව මේ මල්න්න මන්ත්‍ර තිෙරන්නට ඔය කියන්න රට මොක්දවාගේ බද්ධක වෙනුවෙන් අප කරන්න හරක නිදස් කරන්න බයිද හරකට හරක නිදස් කරල ගොත් ලොකෝ ගාන කරකට දැන්ුවෙනවා එමනි මහත මොකක් කරීකම් රිලිජන්ස් දෙකක් කරන්න ඕනද ඒනම් මෙහෙම කොරමටින් හැන්දෑවට ගිහිල්ලා ගලේ පංචලට ගිහිල්ලා බෝධි පූජාවක් කරමුකම්විටින් කියන්නකු බෝධි පූජාවක් කරලා මල් පූජ කොල පාම් පත්තු කොල්ලා එහෙම දෙයක් කරමුඉති කෞද දැම් බෝධි පූජාවට යන්නේ යන්න ඉතින් අපේ අම්මනේ වදන්නේ අම්මට කියමු එක කොරන්න කියලා අපි ඔගලන්ගේ අම්මවත් ගාව ගන්නවද මේකට ඇයි අනේයා ගියාට පස්සේ ආයතන ඉඳගන්න ලොකූ පොතද්දි කෑරගෙන ගාත ගොඩාක් කියනවා චෛත්‍ය ගාවට කිහිල්ලත් කියන බෝධිය ගාවට කිහිල්ලත් කියන බුදුගෙට කිය ගොක්කොටන වෙලාක් වහේ කියනවානේ පිරි තොක්කම තුන් සූත්‍රයම හැමතැනම කියන හරිට ඒක මං කියන්න පොඩ්ඩක් අඩු කරලා ගන්න කියලා එහෙනම් මෙහෙම හරිද අපි බෝධි පෝජාවත ගියාවක්කොම කර පහම්පත් කර ටක් ගල් ගාතටික කිව්ව ගෙදරවිල යාලුවන් ටොක්කර වෙන්නිකර හොඳ බාබ කිව් එකක් දම් බාබ කිව් එකක් ඔයත් අර කවුද ටියවසන්සර් කෙනෙක් වගේ බෝධි පූජාවට කියල එහම බීලා බාබ කිව් දාන් දෙයනවාද සජීවී ගුවන් විදුලි නාට්‍යය අද කතාව උපන්දින සාදේ දැම උපන්දින සාදේ දැම් නෝන ප්ලෑන් කොරන්ට අදන්න මාත්‍ය ඉතින් එකේකව මාත්‍ය ඕන වෙන වෙනවා නොනට වෙන වෙනවා දැන් අපි බලමු මොකද වෙන්න කියලා මෙමයි මේ අනේ ඔයාට ඔයාගේ බද්ධෙක ප්ලෑන් කරන්න දෙඩු බෑ හරිද ඔයා කරත ඔයානිකම් මනි මන්දන්න මොනව කොරන්න හදනවාද කියලා මෙමයි කරන්න මගේ ප්ලෑන් එකට යන්ද කියන්න කොද ඔයාගේ පලන්න සප්‍රයිස් පාටික ගාටද ඔයාට ඔයා මෙමයි වෙන්නේ ඔය වැඩෑරිලා මෙමව ලස්සන් ඇඳල අන්දෝනීති ලස්සන් ඇඳල ගිහිල්ලා ඔයා වැඩෑරිලා ගෙදරේනවා හරි ගෙදරේන කොට ගෙදර ඔක්කොම ලයිට් සෝ හරිද ඔයා බෙල්ලික ගහනව බෙල්ලිකට බෙල්ලක විතරක් වදිනෝ ඒක හෝ බෙල්ලක විතර ඇතුල ලයිට් ඔෆ් කරලා තියන මෙන් සිච්චක නෙමේ ලයිට්ෝ බෙල්ලක වැදිච්චුගම් මන් දොර හරිනවා දොර හරිනකොටම ලයිට් සෝන් වෙනවා බෑන්්ක ප්ලේ කරන බද්ධ සෝ එක එවා හතකුට හෝ කියලා මව වදාගෙන පුදුමයන දැන් ඕකෙන් කවුද සර්ප්‍රයිස් වෙන්නේ ඔයා ඉති මම වෙන්න කොමන්ද දන්නවාන එවනාට ඔයා වෙන්දෝන සප්‍රයිස් වෙන්ඩෝ නර කට්ටට පේනෝ හෝනී තැන්කෝ තැන්කෝ මිකල් තැවිල මේකොල තැවිල කියලා බොඩුට මවදාගෙන පුළුවන්ද ඊට වැඩි හොඳ නැද්ද මං කියපු ඇදේ මොකක්ද අර හර කනිදස් කොන්න එක සජීවී ගුවන් විදුලි නාට්‍යය අද කතාව උපන්දින සාදය
දැන් ඔන්න උපන්දින සාද ප්ලෑන් කරන නෝන. හස්බන් ඉතින් දැ මේකට ඉතින් එක් මාත්‍යයට ඕනෑ මාත්‍යයට කරි කම්මැලීමේ වැඩ. ඒ තිරි මොන කරන්නද නෝනනය කියලා ඉන්න මාත්‍යය. මොන දැන් අපි බලමු මේක මොකද වෙන්න කියලා. හරි දැන් ඔයාට වනි මොකක්ද කියන්නකු. බයි දෙක තුවාට මොකද කරන්න ඕනි. මට ඉතින් අනේමන්ට ඔයාාව දැන් කියන්නකොති මං කියනීමට ඔයා කැවටිත් නෑනි. මේ මොකද මුදැන් වාත ඕනන මොනාද සතෙක් නිදහස් කරලා අපි අ කුරුල්ල ටිකක් යවමුදේ පස්සන පොඩි කුරුල් ලොයි නොලා බයි උන්දායක් විතර යවමු යවල බෝධි පූජාව පංසලය ගිල ඇටික කදමු කන්නන්නේන්න කරල ඔක්කුමි වදයි රෑට අපි සප්‍රශ්නමේ ඔබ දිනාය කදම ඔක්කුම අපේ කට්ටියට කවද කට්ටිය දැන් එන්නේ පති ගැන අපේ අම්මමි දැදී මගේ නංගී අයියි එතකොට මගේ ඔක්කුම යාලුව ටික ඉස්කෝල යාලුව ටිකයි මගේ කැම්පසිගේ යාලුව ටිකයි එතකොට ඉස්කොල තීච්චට කිමු බබාගේ ඒ ටිකයි එකුළන්ගේ හස්බන්ලත්වේ නො යාලුවන්ගේ එතද මගේ කවුදුත්තෙන් නැද්ද මගේ යාලු ඔයාගේ යාලු කියන්නේ මොහන්නන් අර රශාල්ලක පැමිලියකට කියමු ඒ ඇති ඒම හරි යනුවේ කෞද තව යාලු කියන කවුද මේ මම දැම්ම කිව්වා නවින්දල ජන කොලනෙන් මේකට ගාව ගන්ටිපා ඒමක මොකට කියන් විට බීල ලැද්ද කොන්න ඒගොල් මගේ යාලුවට ඔක්කතුම බී දන්නුවන් වීගත්තම එතකොට අපේ අම්මලෙන් දෝනෙන් නැද්ද ඉතිේ ගොල උතේ බෝධි පූජාට එනුවනි මේ ඔයිට වැඩිය නරකද මං අර කියපු වැඩි මොකක්ද හරගෙන් නිදස් කොන්නේ අදීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව උපන්දින සාදේ දැම් මේ උපන්දින සාධීත දැන්ගනේ නෝන සරී මේ වයිදැන් මාත්‍ය ඉතින් එකක රිවස් ගියර්කමයි ගාන්ධතන් අරියන්න තැම් බලම උකද වෙන්න කියලා දැන්වාට තේරෙනවාද හරිද කැමතිද දිනායක අපි දෙම කතරිද්දි අප්පයි චිකනුයි පොල් සම්බෝලයි සැමනුයි රෝස් පානුයි දැන් නැගලන රෝස් පාන් කිරි හොදී රෝස් පන් අරිය දාසය කට්ටිය හොඳයිද මගේ මැනිුව කට්ටිය කැවතියනෙ තැම් මෙහෙමයි හරිද මෙ මෙමයි ප්ලෑන් එක හරි කට්ටිය හත තරෙනවක් කොම හත ටැවි ලොක්කොම වල්කම්ටරිං එක සෑව් කරනවා හරිද ඉත් පස්සය අටට කලින් කෝම හරි හතාය මාත අටට වෙනකොට කේක්කික කපන්න වනේ කේක්කික කපුනක් කියන මල් ලස්සන කේක්කිකක් ඩිසයින් කල තියෙන හරිද අපි දෙන්න ඉන්නේ ෆෝන් එකක් තියන්නේ ලස්සනලුත් ෆෝන් එකක් අපි දෙන්නට පින්තූර තමයි ෆෝන් එක ෆොටෝ එක තිය ස්ක්‍රීෂාව එක හොඳයි නේද හොඳයි මම පින්තූරය හරිර දෙකට මැදින් යන්ද කපනවනේ ඔයා එක පැත්තක වගේ පැත්ත පිස්සුද එහම නිම ඔයා වැනි කාල් ලස්සන කෑලකින් කපල මට කවනවා ඒක කවපු ගමන් මං ඔයාට බෑගිකින් අරගෙන දෙනවා ගිෆ්ට එක ෆෝන් එකක් ඒමකද පෝන් සප්‍රයිස් තෑ ගරාර කේක් එක තියෙන ෆෝන් එක තියන්නේ ඒක අට තෑගි දිනවා අලිත්ම ෆෝන් එක එතකොට ඔයාඒ කරගෙන ටක් ගල ඔයාගේ ෆෝන් එක තින සිම්ම එක ගලෝල එකට දාන්තෝන දාල ටක් ගාල එවල මෙත්තන ඉඳලා පිසින්නට සෙල්පිය එකක් ගන්න අපිසින්න බදාගෙන තැංකෝ කියල වැටින් අනිත්තයට පේන්ද පොට මට ඉතින් කරන් දෝනෝ හරි හුරුතල් කරලම් කරන්න දුන් කට්ටිට පේෙන්ට හරිද උරුතල් කරන්න ඇත්තෝනෙද ඕටනති මං පෝන් එක කරන්න දනවාට ඊට වැඩි හොඳ නැද්ද හරක නිදස් කරන්න එක සජීවී ගුවන් විදුලි නාට්‍යය අද කතාව බර්ජ්ජය පාටියක උපන්දින සාදී දැන් වන උපදින සාදයට ද මහත්‍යය මොනව කොරන්ට කැමති වුණ කොරට දයන්න අයට නොනක කැමත්තනි ඇ මහත්‍ය දැන් නෝනගෙන් ආනෝ දැ මහත්‍යගේ මොනාද දැ මේ එකතු වෙන්දෝන කියල දැන් මහත්‍ය ආන වෙලාව. මං කිව්ව අද හරි ආශීතය අපේ අපේ දැදී මමී ලස්සන මවිට කියල ලස්සන සින්දුවක් කියන්න කියලා ඔයාට ලස්සන සින්දුවක් කියන්න කියලා දැඩි ඉංගලිෂ් වලින් කතාවක් කරනවා තනිකර ඔයා මං බැඳපු එක ගැන දැඩී කොච්චන හැපිට කියනක තම කතාවෙන් කියන්නේ එතකොට එක හොඳයි නේද ොදයි එවුණට ම වදින් දෙනට මතකට සුවක්කු අරන් එලෙව මගේ පස්සේ ඒ මතක් පරනීද හැපිට කියලා හත් හැපිල මැරෙන්ඩ හැදුව එක එම කියව මතක් කරන්න පදන් අට සේවෙන්න කිසිම දේ සෝචල්නය පොද්දක්කත් ඔයා දැම් මොකට දැ පෝන් එක
කොහෙන්ද ගන්න ඔය? ෆෝනික මගේ යාළුවකට කියලා දෙන්න ගන්න. එක එකයි විශ්ක් විතර වෙනවා. මම මොකද කරන්න ඕනද? ඔයයි ඒකට ගිවන්න ඕනේ. ඈ? මට දෙන තෑග්ගට? ඔව් දින තු මගලම කොයි දෙච්චත් සල්ලි. ඒක කෑමවලට කීයක් යනවා? කෑමවලට ඒගොල්ලෝ හරි රීසන බලන්නේ. ඔක්කොම මම 60,000කට කරලා දෙන්නම් කිව්වා. කෑම ටික. 60,000කට. ඔව්. 15 දෙනාට. 15 දෙනි 17ක් ඉන්න ඔක්කොම. ආ 17 දෙනාට 60,000යි. ඉතින් කේක් එකත් ඒගොල්ලෝනේ ඔක්කොම කරනවා. ඩෙකොරේෂන් වලට තව ඔක්කොම කොහමද 2.5 වගේයි. රුපියල්. 2.5 කියන්නේ මොකක්ද අනේ? මං කියන්නද? අපි මෙහෙම කරමු. හරක් 5 දෙනෙන් නිදාස් කරමු.